අපි මේ සෙක්ෂන් එකේදී බලමු ඉන්ටර්නෙට් එකේ තියෙන මොන හරි ඉමේජස් සෙට් එකක් අපි Python කෝඩ් එකකින් ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඕකට මම වෙබ්සයිට් එකක් තෝරගත්තා. ඒ වෙබ්සයිට් එක තමයි lorem pixum කියලා කියන්නේ. ඉතින් මේක අර lorem ipsum වල ටෙක්ස්ට් ජෙනරේට් කරන වෙබ්සයිට් එක වගේම තමයි මට මේ වෙබ්සයිට් එකේදී පුළුවන් random images ජෙනරේට් කරගන්න. ඉතින් මෙන්න මේ වගේ URL එකක් තමයි හම්බෙන්නේ. මෙන්න මේ වගේ link එකකට ගියාට පස්සේ අපිට මෙහෙම image එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ image එකේ ID එක තියෙනවා. මේ උදාහරණයක් විදිහට ID එක තියෙනවා මෙන්න මෙතන 1යි කියලා. ඊට පස්සේ තියෙන්නේ height එකයි width එකයි. ඉතින් මට මේක මාරු කරන්න පුළුවන්. මම මේක දැනට අපි අරගන්නම් 800යි 1200යි වගේ. ඒකට පේනවා මෙන්න මෙහෙම image එකක් මට බලා ගන්න පුළුවන්. එහෙනම් මට ඕනේ මෙන්න මේ URL එක තියෙන images අපි හිතමු 1000ක් විතර එකපාර ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම ඒකට හරියන කෝඩ් එකක් මුලින්ම ලියන්නම්. සාමාන්‍යයෙන් අපි මෙච්චර ලියපු sequential විදියට. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක multi thread program එකකින් ලියන්නේ කියලා. ඊට පස්සේ අපි ඊළඟ section එකේදී කතා කරනවා කොහොමද මේක multi processed program එකක් විදියට කරන්න කියලා. අපි මුලින්ම එහෙනම් අපේ sequential program එක ලියන්න පටන් ගමු. මම දැනට මෙන්න මේ URL එක පොඩ්ඩක් copy කරලා paste කරගන්නවා මගේ reference එක සඳහා. ඉතින් දැන් අපි මුලින්ම කොහොමද කරන්නේ? මට මෙන්න මේ URL set එකක් generate කරගන්න ඕනේ. ඉතින් මට ඕනේ අපි හිතමු images 1000ක් download කරන්න ඕනේ කියලා. එහෙනම් මම images 1000ක් generate කරලා දෙන පොඩි function එකක් ලියනවා එහෙනම්. මට කියනවා එහෙනම් අපි හිතමු get image URLs කියලා හිතමුකෝ. මේකෙන් අපි හිතමු මම count එකක් දෙනවා. count එකක් මම මේකට pass කරාට පස්සේ මේකෙන් generate කරලා දෙන්න ඕනේ අපි හිතමු 4i in range බිඳුවේ ඉඳන් count එක වෙනකන්. ඊට පස්සේ මොකද වෙන්න ඕනේ? මට මෙන්න මේ string එක තියෙන URL set එකක් generate කරලා දෙන්න ඕනේ. එහෙනම් මම කියනවා මගේ URL එක තමයි මෙන්න මේක. මෙන්න මේකේ ඇත්තටම ID එක වෙනස් වෙන්න ඕනේ. මම ID එකට මේක මම f string එකක් මුලින් කරන්නම්. එතකොට මට මේක parameter එක වෙනස් කරන්න පුළුවන්. මේක ID එක එක නැතුව මම කියනවා I කියන ID එක අරගන්න. height එකටයි width එකටයි මම දැනට දාන්නම් 800යි 1200යි කියලා. මේ ෆයිල් එකට ගන්න ලොකුයි හැබැයි කමන්නේ නැහැ. 1200 කියලා URL එකක් define කරගන්නවා. ඊට පස්සේ මම මේ URL එක yield කරනවා. ඒතර ඔයා දන්නවා මේ yield එකෙන් කරන්නේ මේක generator එකක් තමයි මට output එක හම්බෙන්නේ. මට මුලින්ම check කරන්න බලන්න මේ count එක බිඳුර වඩා කුඩා නම් බිඳුර කුඩා හෝ සමානයි නම් ඇත්තටම මට මේක මුකුත් කරන්න දෙයක් නැහැ. මේ program එක මම run කරන්න ඕනේ නැහැ. එහෙනම් මම print කරනවා invalid count කියලා මම return වෙන එක තමයි කරන්නේ. ඉතින් මෙන්න මේ generator function එක මම දැන් හදාගත්තා. දැන් මට ඕනේ මෙන්න මේ generate කරගත්ත images වලට URL call කරලා ඉවරලා ඒ image එක download කරගන්න. දැන් මං ගාව තියෙනවා function එකක් count එකක් දුන්නාට පස්සේ URL list එකක්. එහෙම නැත්නම් URL generate කරන generator එක return කරන. දැන් මට ඔන්නෝක iterate කර කර ඒ අදාළ URL එකට request එකක් දාලා image එක download කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ. එහෙනම් මම මුලින්ම URLs කියලා list එක අරගන්නවා. මේක තමයි generator. එහෙනම් මම get image URLs කියලා මම දැනට 100යි කියලා කියන්නම්කෝ. ඊට පස්සේ මට මෙන්න මේ URLs ටික iterate කරන්න ඕනේ. එහෙනම් මම කියනවා for URL in URLs මේ තමයි generator එකක් මේ iterate කරන විදිහ සාමාන්‍ය for loop එකක් විදිහම තමයි. දැන් මට ඕනේ මෙන්න මේ URL එකට request එකක් දාන්න. ඉතින් අපිට request එකක් දාන්න අපි කලින් section එකේ කතා කරා requests කියලා library එකක් පාවිච්චි කරනවානේ. එහෙනම් මට ඒක import කරන්න පුළුවන් මෙතන. මම import කරනවා requests කියන එක. ඉතින් request කියන එක import කරන්න ඉතින් මේක third party library එකක් නේ මේක install කරන්න ඕනේ. එහෙනම් මම ආපහු මෙතන virtual environment එකක් හදා ගන්නවා. මම කියනවා virtual env මම venv කියලා එකක් හදනවා. හදලා ඉවරලා ඔකම activate කරගන්නවා ඊට පස්සේ. එහෙනම් කොහොමද කරන්නේ? venv ගේ තියෙන scripts වල තියෙනවා activate කියලා function එකක් ඕක call කරනවා. ඊට පස්සේ මට පුළුවන් pip install requests කියලා call කරන්න. දැන් මගේ request කියන එක install වුණා. දැන් මට පුළුවන් මෙන්න මේ request වලට call කරන්න. ඉතින් මට සමහර වෙලාවට මතක නැහැ මේක හරියටම කොහොමද කරන්න කියලා. මම මේකට පොඩි Google එකේ search කරලා බලනවා. කොහොමද කරන්න කියලා. මම කියනවා අපිටම download image using Python. කොහොමද ගියා? මම request module එක පාවිච්චි කරලා කොහොමද කරන්නේ?
request.get get එකක් දාන්න ඕනේ stream equals true කියලා. එහෙනම් මම මේක copy කරගන්නවා. මෙතන මෙන්න මෙහෙම එකක් දාන්න. image URL එක නෙමෙයි මේක URL කියලා මම දාලා තියෙන්නේ. stream equals true stream කියන එකෙන් කරන්නේ මොකක්ද බලමු. ඩොකියුමන්ටේෂන් ගන්න අපි දැනට මේක මෙහෙම පාවිච්චි කරමු. ඊට පස්සේ r කියන එකෙන් මොකක්ද output එක එනවා r ගේ status code එක 200 නම් මෙහෙම කරනවා. අපි මේක මෙහෙම copy කරලා අරගමු. programming කියලා කියන්නේ හැම වෙලෙම මුලින්ම ලියන්න ඕනෙත් නැහැ. ඔන්න. ඔයා දන්නේ නැත්නම් මේ 200 කියලා කියන්නේ ඇත්තටම success code එක මෙන්න මේ http request එක. නම් මේක 200යි නම් කිසි ප්‍රශ්නයක් නැහැ. මට එහෙනම් මේක download කරගන්න පුළුවන්. ඊට පස්සේ open කරනවා file එක. මේ file name එක මම දැන් කියන්න ඕනේ. එහෙනම් මම file name එක මේ generate කරගන්නවා. මට මේ file එක දැන් download කරගන්න ඕනේ. එහෙනම් මේ නමෙන් මම file එකක් හදා ගන්නවා. ඉතින් මෙතන මම folder එකක් මුලින් හදා ගන්නම්. අපි හිතමු images කියලා මෙතන folder එකක් හදනවා. දැන් මෙතන images කියලා folder එකක් හැදිලා ඇති. මෙන්න මෙතන images කියලා. ඒකට තමයි මම download කරගන්න ඕනේ. ඉතින් මම කරනවා එහෙනම් මෙන්න මේ file name එක මම මෙතන f string එකකින් generate කරගන්නවා. එහෙනම් මම කියනවා file name කියලා කියන්නේ f string එකක් images වල මට මෙතන number එකක් මොකක් හරි දාගන්න ඕනේ. ඉතින් මම ඒක කරන්න ලේසිම ක්‍රමය තමයි මෙන්න මෙතන මේක enumerate කරනවා. enumerate කරලා ඉවරලා අපි අරගමු index එකක්. දැන් මට මෙතන i කියලා index එකක් කරගන්න පුළුවන්. දැන් මට ඕනේ i මෙතන i.jpg කියලා මෙන්න මේක save කරන්න. මෙන්න තමයි file name එක. දැන් මට මේ file name එක මෙතන දාන්න පුළුවන්. මෙතන write and binary විදිහට තමයි save කරන්න යන්නේ. මෙතන essential කියන එක මට ඇත්තටම අවශ්‍ය නැහැ. මම මෙතන ලියනවා f.write කියන එක r ගේ content එක මෙතන write කරනවා. ඒතර file එක තමයි මගේ file name එක විතර run වෙන්නේ. මේක දැන් run වෙනවා. දැන් මට file name එක මෙතනින් paste කරගන්නවා. මම මේක 100ක් දාන්න නැතුව දැනට මම එකක් දාන්න මේක වැඩ කරනවද කියලා බලන්න. එතන ඉන්නම rate දැන් මම මේක run කරලා බලන්න. image එක download වුණා. හැබැයි පොඩ්ඩ වෙලාවක් ගියා. මම හිතන්නේ මේ image එකේ size එක ලොකු වැඩි. මම දැනට මේක size එක අඩු කරන්නම්. නැත්තම් මට මේක හොයාගන්න බැරි වෙනවා කොච්චර වෙලාවක් යනවද කියලා. මම දැනට මේක අර තිබ්බ size එකම දාන්නම්කෝ. මම මේකට 200යි 300යි කියලා දානවා image size එක. මේක 200 300 දැම්මට පස්සේ මේක ඉක්මනට download වෙනවා. මම බලමු මේ image ඇතුලේ මෙන්න 0.jpg කියලා අර file එක download වෙලා තියෙනවා. එහෙනම් මගේ function එක ඇත්තටම වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව මේ function එක වැඩ කරනවා. එහෙනම් දැන් මම බලමු මේක 100කට දාලා කොච්චර වෙලාවක් යනවද කියලා. දැන් මට ඕනේ මෙන්න මේ program එක කොච්චර වෙලා run වෙනවද කියලා බලාගන්න. ඒ කියන්නේ මෙන්න මේ block එක කොච්චර වෙලා run වෙනවද කියලා බලාගන්න. ඒකට හේතුව තමයි මට ඕනේ දැන් මේක sequential run වෙනකොට යන run time එකයි multi thread කරාට පස්සේ run time එකයි ඊට පස්සේ multi process වුණාට පස්සේ run time එකයි compare කරන්න ඕනේ. ඒක නිසා මට මෙන්න මේක පටන් ගත්ත තැන ඉඳන් ඉවර වෙන වෙලාවට යන time එක calculate කරගන්න ඕනේ. ඕකන මට පාවිච්චි කරන්න පුළුවන් Python වල තියෙන time කියන module එක. මට පුළුවන් import time කියලා කියන්න. ඉතින් මේකේ තියෙන පොඩි function එකක් මම start කියලා කියන්නම් time.timeNS කියලා තියෙනවා. ඒ කියන්නේ මේක තියෙන return the current time in nanoseconds since the epoch. epoch කියලා කියන්නේ 1990 ජනවාරි 1 වෙනිදා රෑ 12 කියන එක. එතන ඉඳන් කොච්චර nanoseconds ගත වෙලාද කියලා. ඉතින් මට කරන්න පුළුවන් මෙන්න මේතනදී කොච්චර nanosecond ප්‍රමාණයක් ගත වෙලාද කියලා බලලා මේක ඉවරනාට පස්සේ ඒ value එකම අරගෙන ඔය දෙකේ වෙනස බලුවා නම් හරි. එහෙනම් මම මෙතන difference එක calculate කරනවා. time එකේ time nanoseconds අරගෙන ඕකෙන් start එක අඩු කරනවා. දැන් මට මෙතන print කරගන්න පුළුවන් print duration එක. මේ diff එක දැන් nanoseconds වලින් එන්නේ. මට මේක milliseconds වලට convert කරගන්න ඕනේ. එහෙනම් මම කරන්නේ මේක බෙදනවා මිලියනෙන්. මොකද nanoseconds 1000ක් බෙදුවට පස්සේ microsecond එනවා. ආපහු 1000කින් බෙදුවොතින් ඒක milliseconds එනවා. ඊට පස්සේ මම මේක එක image එකකට run කරලා බලනවා කොච්චර වෙලාවක් යනවද කියලා. මේක run කරන්න milliseconds 533ක් ගත වෙලා. ඒ කියන්නේ හරියට නිකන් එක තප්පරයකින් භාගයක් වගේ. එහෙනම් මේ images 100ක් run කරන්න මේකට තප්පර 50ක් විතර යන්න ඕනේ. අපි මේක run කරලා බලමු images 100කට කොච්චර යනවද කියලා. අපිට පොඩි ප්‍රශ්නයක් ආවා. මෙන්න මේ images කිහිපයක් මේ download කරන්න බැරි වුණා. මොකක් හරි ප්‍රශ්නයක් නිසා images ටික download කරගන්න බැරි වුණා. අපි කොහොමද ඒක දැන් බලාගන්නේ. මෙන්න මේ 86 වෙනි image එක ගන්න බැහැලු. අපි නිකන් 86 බලමු මොකද ඇත්තට මේ 86 තියෙන්නේ කියලා. ඉතින් image does not exist ලු. ඒ කියන්නේ මෙහෙම image එකක් නෑලු. ඉතින් එහෙනම් ඒකට අපිට අත්‍තරම දැනට කරන්න දෙයක් නෑ. මේක අපිට skip කරලා ගන්න පුළුවන්. නමුත් අපි ඒක
පස්සේ බලමු කොහොමද ඒක කරන්න කියලා. අපි හිතමු මේ තියෙන ඉමේජස් ඔක්කොම දැනට තියෙනවා කියලා. දැන් ඉමේජස් දෙකක් මෙතන නැහැ. හැබැයි අපි ඒක ස්කිප් කරමු ප්‍රශ්නයක් නැතුව. මෙතන ඔයාලට පේනවා මේ ඉමේජස් ටික ඔක්කොම ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. අර හරිය ඉමේජස් ටික ඔක්කොම ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. මේකට ගියා මිලිසෙකන්ඩ්ස් 19000 ගාන. ඒ කියන්නේ ඇත්තටම තප්පර 20ක් වගේ ඇතුළත මේක සම්පූර්ණයෙන් රන් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම අපේ මේ ප්‍රෝග්‍රෑම් එක හොඳයි. ඉතින් අපි මේකේ සයිස් එක තවත් වැඩි කරමු. මම 1600යි කියලා කියනවා. 1600යි මෙතන මම අරගන්නම් 2400යි වගේ. දැන් මේක මම රන් කරලා බලන්න. ඒතොර ආර පේනවා මේක රන් වෙන්න සෑහෙන වෙලාවක් යනවා. ඉතින් අපි බලමු මේ ලොකු ඉමේජ් එක සයිස් එක ඩවුන්ලෝඩ් වෙන කොච්චර වෙලාවක් යයිද කියලා. ඉතින් මෙන්න මේ ඉමේජ් සයිස් එකට ඉමේජස් 100ක් ඩවුන්ලෝඩ් කරන්න තප්පර 120ක් ගිහින් තියෙනවා. ඒ කියන්නේ විනාඩි 2කට ආසන්න ප්‍රමාණයක් ගිහින් තියෙනවා. ඉතින් මේක අපිට හොඳ බෙන්ච්මාර්ක් එකක්. දැන් අපිට පුළුවන් මෙන්න මේ කෝඩ් එක මීටරා වේගයෙන් රන් වෙන්න හදන්න. ඉතින් අපි මේ දැන් ලිව්වේ sequential program එකක්. ඒ කියන්නේ මේ ඉමේජ් එකක් ඩවුන්ලෝඩ් වෙන්නේ එකකට පස්සේ එකක්. එහෙනම් අපිට ඊළඟ ප්‍රෝග්‍රෑම් එකේ try කරලා බලන්න පුළුවන් මේ එක ඉමේජ් එකක් එකපාර නැතුව එකපාර ඉමේජස් කිහිපයක් ඩවුන්ලෝඩ් කරලා ඉවරලා කොහොමද මෙන්න මේ රන් ටයිම් එක අඩු කරගන්නේ කියලා. එහෙනම් අපි ඒක ඊළඟ සෙක්ෂන් එකේදී බලමු.